Hi guys, කොහොමද ඔයාලට? ඉතින් අද lesson එක English lesson එකක් නම් නෙමෙයි. හැබැයි motivation lesson එකක් වගේ. හැබැයි ඊටත් වැඩිය මට ඔයාලට යම්කිසි දෙයක් ගැන ඔයාලගේ අවධානය යොමු කරව ගන්න ඕනේ කියලා හිතුණා. ඔයාලා දන්නවද law of attraction කියලා දෙයක්? විශ්ව ආකර්ෂණ රීතිය. ඇත්තටම එහෙම දෙයක් තියෙනවද? ඇත්තටම එහෙම විශ්වයේ ශක්තියක් තියෙනවද අපිට යම්කිසි දේවල් ලබා දෙන්න? ඇත්තටම එහෙම ශක්තියක් තියෙනවා. ඔව්. මේක මිත්‍යාවක්වත් මේක මායාවක්වත් මේක නිකන් කොහොමද කියන්නේ මිත්‍යා මතයක් නෙමෙයි. ඇත්තටම මේ විශ්ව ආකර්ෂණ රීතිය කියන එකට මම විශ්වාස කරන විදියට මම අත්හදා බලන විදියට යම්කිසි හෝ ශක්තියක් තියෙනවා. ඉතින් මම කැමති නැහැ අතර මේකට law of attraction කියලා නමක් දීලා විශ්වාකර්ෂණ රීතිය කියලා ඔයාලට මේක හඳුන්වලා දෙන්න. හැබැයි ගොඩක් අය දැන් වීඩියෝස් වලදී කතා වෙනවා විශ්වාකර්ෂණ රීතිය භාවිතා කරලා කොහොමද දියුණු වෙන්නේ කොහොමද ඔයාලගේ ආශාවන් ඉෂ්ට කරන්නේ මේ වගේ දේවල් තියෙනවා. ඉතින් මම ඒව ඔයාලට කියලා දෙන්න ඒ සම්බන්ධව එක්ස්පර්ට් කෙනෙක් නෙමෙයි. හැබැයි ඔයාලට මොටිවේෂන් එකක් ඕන නම් ඔයාලට මේ විශ්ව ආකර්ෂණ රීතිය ගැන තවදුරටත් දැනගන්න ඕන නම් මම ඔයාලට channel එකක් suggest කරන්නම් Universe in You කියලා channel එකක් ඔයාලා YouTube එකේ search කරන්න ඒ කරන channel එක කරන කෙනා හරි විස්තරාත්මක විදියට කොහොමද මේ law of attraction හැසිරෙන්නේ මේක හරහා අපි කොහොමද යම්කිසි දේවල් අපේ ජීවිතයට ළඟා කරගන්නේ කියන දේ පිළිබඳව ගොඩාක් ලොකු අපසරියක් ඇතුළත කතා කරනවා ඒ පිළිබඳව හොඳ දැනුමක් තියෙන කෙනෙක් වගේ. ඉතින් ඔයාලට පුළුවන් මේ channel එකත් එක්ක එකතු වෙලා මේක ප්‍රොමෝෂන් වීඩියෝ එකක් නෙමෙයි මම මේ සම්බන්ධව ඔයාලට දැනුම ගවේෂණය කරන්න හොඳ channel එකක් තමයි suggest කරේ. ඉතින් මට ඔයාලට මේ වීඩියෝ එකෙන් කියන්න අවශ්‍ය වුණේ මේ law of attraction කියන එකේදී ප්‍රධාන වශයෙන්ම සාකච්ඡාවට බඳුන් වෙන්නේ මේ positivity කියන එකනේ. මේ ධනාත්මක චින්තනය ගැන. Be positive and think positively. positive වෙන්න ඒ විදිහටම positive හිතන්න. හරි? එතකොට මම විශ්ව ආකර්ෂණ රීතිය පිළිපැදලා නැහැ. හැබැයි නමුත් මම දැන් අවුරුදු දෙකක් වගේ තිස්සේ ඉඳලා මම මේ පොසිටිවිටි කියන එක ගොඩාක් දුරට විශ්වාස කරන්න පටන් ගත්තා. මොකද මම හැමතිස්සෙම පොසිටිව් අයිඩියා එකක ඉන්නකොට මගේ ඩ්‍රීම් එක අචීව් කරගන්නවා කියලා හිතනකොට අර පොසිටිව් දේවල් එක්ක අපේ මනස නිතර ගැටෙනකොට අපිට එන අවුට්කම් එක ඉෆෙක්ට් එක අනිවාර්යෙන් පොසිටිව් ඉෆෙක්ට් එකක් තමයි. හැබැයි අපි නිතරම හිතනවා නම් බෑ ඔය වචනේ නම් තියෙන්නේ නෙගටිව් විදියට නම් හිතන්නේ ඒ ඉෆෙක්ට් එකත් අවසානයේට ඔයාලට එන රිසල්ට් එකත් අනිවාර්යෙන් නෙගටිව් රිසල්ට් එකක්. ඉතින් මේ අපේ සිතිවිලි වලට යම්කිසි පවර් එකක් තියෙනවා. අපි පොසිටිව් හිතනවා නම් අවුට්කම් එක පොසිටිව්. නෙගටිව් හිතනවා නම් අවුට්කම් එක නෙගටිව්. හැබැයි පොසිටිව් හිතලා වැඩ නොකර හිටියොත් මොකද වෙන්නේ? රිසල්ට් එක පොසිටිව් වෙනවද නැහැ. අපි පොසිටිව් හිතනවා වගේම වැඩ කරලා තමයි මේ පොසිටිව් ඉෆෙක්ට් එක පොසිටිව් රිසල්ට් එක ලබා ගන්න ඕන. ඔය සමහර අවස්ථා තියෙනවානේ අපි කොච්චර මහන්සි වුණත් අපිට රිසල්ට්ස් නැහැ. හේතුව තමයි පොසිටිවිටි එක නැති එක. පොසිටිව් වෙලා නැහැ ඔයාලා. පොසිටිව් එකත් එක්ක ඔයාලගේ හાર્ඩ් වර්ක් කියන එක මිශ්‍ර කරලා මේ දේ කරගෙන යන්න පුළුවන් නම් ඇත්තටම මේ දේ තුල ලොකු ශක්තියක් තියෙනවා කියලා මමත් විශ්වාස කරනවා. ඉතින් මේ දේ විශ්ව ආකර්ෂණ රීතිය හා සම්බන්ධ දෙයක්. ඉතින් මම ඔය පොසිටිවිටි කියන එක ගොඩාක් තදින්ම පිළිගන්න කෙනෙක්. ඉතින් මම මේ දැන් YouTube එකේ ඉහළ පහළ යනකොට නිතරම පේන වචනයක් තමයි විශ්ව ආකර්ෂණ රීතිය. ඉතින් මමත් ඔය පහුගිය දවස් ටිකේ හොයලා බැලුවා මොකක්ද මේ විශ්ව ආකර්ෂණ රීතිය කියලා කියන්නේ. ඒක ඇත්තටම මේ අපේ මනසත් එක්ක කරන පොසිටිව් ගනුදෙනුවක්. පොසිටිවිටි කියන එක විතරමයි මේ විශ්ව ආකර්ෂණ රීතියේ තියෙන්නේ. ඉතින් ගොඩාක් සෙලිබ්‍රිටිස්ලා ගොඩාක් ඔය ඔයාලා ආස කරන නළු නිලියෝ ගොඩක් ප්‍රසිද්ධ අය ගොඩක් ධනවත් අය මේ law of attraction follow කරනවා කියලා කියනවා. එයාලා මේ හරහා ගොඩක් දියුණුවක් ලබලා තියෙනවා කියලා කියනවා. ඉතින් ඔයාලට පුළුවන් try කරලා බලන්න. ඔයාලා හැබැයි මහන්සි වෙන්නේ නැතුව law of attraction හරහා positive results ලබා ගන්න බෑ. මහන්සිය කියන දේ අනිවාර්යෙන්ම තියෙන්න ඕන. ඒ වගේම තමයි තව දෙයක් කියන්නම්. දැන් law of attraction හරහා ඔයාලා positive හිතලා යම්කිසි දෙයක් ලබා ගන්නවනේ. ඊට කලින් කරන්න ඕන ප්‍රධානම දේ තමයි ඔයාලව අයිඩෙන්ටිෆයි කරගෙන ඉන්න ඕන. ඔයා කවුද කියන එක මුලින්ම ඔයා හිතන්න ඕන. ඔයා කවුද? ඔයාට මොනවද පුළුවන්? හිතන්න ඔයාට හොඳට සිං කරන්න පුළුවන්. හැබැයි ඔයාට හොඳට නටන්න බෑ. හොඳට ඩාන්සින් බෑ. හැබැයි ඔයා දකිනවා ලස්සන සෙලිබ්‍රිටි කෙනෙක් එයා ලස්සනට ඩාන්ස් කරන ගොඩාක් සල්ලි හම්බ කරනවා එයා ඩාන්ස් කරලා.
එතකොට ඔයා මොකද කරන්නේ? singing practice කරන එක නතර කළා ඔයා dancing class එකකට යනවා මුලින් ඉඳන්ම dancing හදාරලා ඒ celebrity වගේ ලොකු ගාණක් හම්බ කරන්න කැදර කමින්. නමුත් ඔයාගේ හැකියාව dancingද නැහැ. ඔයාගේ හැකියාව singing. හරි ඒ විදිහට ඔයාලගේ තියෙන මේ හැකියාවන් අධ්‍යයනය කිරීමත් සමග ඒ හැකියාවන් ඔප්නංවා ගැනීමත් සමග මේ positivity මේ law of attraction භාවිතා කරගන්නවා නම් එතන ගොඩක් ලොකු result එකක් තියෙනවා කියලා මම අධ්‍යයනය කරපු කරුණු වලින් සහ මම පොඩි experiences තියෙනවා ඒ හරහා මම ලදපු අත්දැකීමක් තමයි ඔයාලත් එක්ක මේ ෂෙයා කරගන්නේ. මේක නිකන් මායාවක්වත් එහෙම මොකුත් නෙමෙයි. මම පොඩ්ඩක් මේක ඉන්ටර්නෙට් එකේ සර්ච් කරලා බලනකොට එතන තිබ්බ දෙයක් තමයි අපේ මොළයට හිතන්න ඔයාලා කියනවා අනේ මට ඉංග්‍රීසි බෑනේ මට ඉංග්‍රීසි කතා කරන්න බෑනේ මට කතා කරන්න ඕනේ මට බෑනේ බෑ එතන තියෙන නෙගටිව් thoughts නේද? එතකොට ඔයා මොළයට පණිවිඩයක් දෙනවා මට ඉංග්‍රීසි බෑ කියලා. එතකොට මොළයට තේරෙන්නේ නැහැ ඔයාට ඉංග්‍රීසි බැරි එක ගැන ඔයා පසුතැවෙනවා අනේ මෙයාට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් කරලා දෙන්න ඕනේ කියලා හිතන්න මොළයට හැකියාවක් නැහැ. ඔයාලා දෙන පැනවිඩය තමයි ඔයාලා දෙන මැසේජ් එක තමයි මොළය ගන්නෙ. එතකොට මොළය ගන්නවා ඔයාලට ඉංග්‍රීසි කතා කරන්න බෑ කියලා. එතකොට අවුට්පුට් එක විදියට එන්නේත් ඒකමයි. ඔන්න ඔය වගේ process එකක් තමයි ඔතන යන්නේ. positivity කියන දේත් එක්කම තමයි මෙතන ඉතින් positivity ගත්තාම self confidence මේ හැමදේම තියෙනවා. ඒකයි මම කිව්වේ අර law of attraction කියන දේ ගැන කතා නොකර මම positivity කියන එක ගැන කතා කරන්නම් කියලා. ඉතින් law of attraction කෙසේ වෙතත් positivity එකට ලොකු බලයක් තියෙනවා. ඉතින් මේ දේ මට ඔයාලත් එක්ක share කරගන්න ඕනමයි කියලා හිතුණා. මොකද law of attraction හරහා ඉංග්‍රීසි දියුණු කරගන්න පුළුවන් ඔය විදිහේ ගොඩාක් videos මම YouTube එකේ දැක්කා. ඉතින් ඇත්තටම පුළුවන් ඔයාලට positive හිතන්න විතරයි තියෙන්නේ. ඉතින් තවදුරටත් ඔයාලා law of attraction ගැන හදාරන්න ඕන නම් ගොඩාක් YouTube එකේ videos තියෙනවා. හැබැයි හොඳ වීඩියෝස් බලලා ඒ හරහා ඔයාලා ඒ ක්‍රමාත් හදා බලන්න try කරන්න ඒ වීඩියෝස් බලන්න. ඉතින් මම අර කියපු Universe in You කියන channel එක මමත් හරි කැමති channel එකක්. ඉතින් ඔයාලට පුළුවන් ඒකේ වීඩියෝස් බලන්න මේ විශ්වාකර්ෂණ රීතිය කියන්නේ මොකක්ද කොහොමද අපි මේ හරහා අපේ success එක අපේ dream achieve කරගන්න help එකක් කරගන්නේ කියලා. මේක ඉතින් චූටි lesson එකක් ඔයාලට පොඩි දෙයක් මම දන්න දෙයක් share කරගන්න තමයි මට ඕන උනේ. So I hope you enjoyed the lesson. See you soon in my next videos. Bye guys.